හරි. ආයුබෝවන් පුතේ හැමෝටම. 11 ශ්‍රේණියේ ඉන්න ඔයා මේ ළඟදි වාර විභාග තිබුණානේ. සමහර වෙලාවට වාර විභාගයේ පේපර් එකේ ඔයාට කොමර්ස් වලට ලකුණු අඩු වෙන්නේ නැති. හරිද? හරි. කිසිම ගැටලුවක් නෑ ලකුණු අඩු වුණාට අපි මේ වාරේ ඉඳලා ඒක හදාගමු. හරිද? ඒ නිසා අපි 11 ශ්‍රේණියේ දරුවන්ට ආරම්භ කරනවා ඔන්ලයින් කොමර්ස් පන්තියක්. හරිද? මේක 11 ශ්‍රේණියේ දරුවන්ට ආරම්භ කරාට ඒ දරුවන්ට අපි 10 ශ්‍රේණියේ පාඩම් ටිකත් ආයෙම මුල ඉඳලා සාකච්ඡා කරනවා. ඒ නිසා කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නෑ. ඔයාට 10 ශ්‍රේණිය ගැනත් බය වෙන දෙයක් නෑ. හරිද? අපි මේ පන්තිය ජුනි මාසේ මුල ඉඳලා පටන් ගන්නවා. මේ පන්තියේදී ඔයාට අපි දෙනවා ටියුට් එකක් දෙනවා. ඒ වගේම තමයි වර්ක් බුක් එකක් දෙනවා. ඒ වගේම තමයි ෂෝට් නෝට් එකකුත් ලබා දෙනවා. හරිද? හැම මාසෙකම ඔයාගේ සෙට් එකම ටියුට් සෙට් එකම ගෙදරට අපි තැපැල් කරලා එවනවා. ඒ නිසා ඒක ගැන කිසිම බය වෙන්න දෙයක් නෑ. ඉතින් අපි ජුනි මාසේ මුල ඉඳලා ආරම්භ කරන නිසා පහළ තියෙන WhatsApp නම්බරයට මැසේජ් එකක් දාලා ඔයා දැම්ම ලියාපදිංචි වෙන්න. හරි පුතේ එහෙනම්.